මම අද අන්පැක් කරන්න යන්නේ මම අලුතින් ගත්තපු Samsung Canister vacuum cleaner එක. මේක made in Vietnam product එකක්. විතරක් නෙවෙයි එයාලා describe කරලා තියෙනවා built-in accessory storage, interactive dust full indicator, easy dust blowing function, advanced dust filtration. අපි බලමු මේ කියපු features ඔක්කොම මේකේ තියෙනවද කොහොමද මේ vacuum cleaner එක ඇත්තටම ෆන්ක්ෂන් වෙන්නේ කියලා. ඕකේ දැන් අපි මේක unbox කරලා බලමු. මේ තියෙන්නේ ටියුබ් එක. අතරම මේක මෙටල්. මේක තියෙන යුස් මැනුවල් එක and warranty. මේකට අවුරුදු 2ක warranty එකක් හම්බ වෙනවා. product එක මම ගත්තේ සිංහල එකෙන්. මේක පොඩි බ්‍රේස්ලට් ටිකක් තියෙනවා. මේක 3 liter capacity එකක් තියෙනවා. මේක තමයි dust bag එක. මේක මේ විදිහට ඇදලා අයින් කරන්න පුළුවන්. මේ විදිහට මේක පිරෙන්නේ dust එක පිරුණම මේ යට තියෙන මේ clip එක අයින් කරලා කුණු ටික මේ විදිහට අයින් කරන්න පුළුවන්. අයින් කරලා ආයෙ මේක යූස් කරන්න පුළුවන්. මේක reusable dust bag එකක්. wash කරලත් යූස් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. මම ආයෙ මේ විදිහට දාන්නම්. මේ තියෙන්නේ dust bag storage එක. මේක තමයි මේ brushes දෙක මේ pieces දෙක තමයි මේ vacuum cleaner එකත් එක්ක එන්නේ. ඊට අමතරව තව එන්නේ නැහැ. ඒකට ගිහලා අපි දැන් මේ vacuum cleaner එක set කරලා vacuum කරලා බලමු. product එකට තියෙන්නේ 2 years warranty එකක් නෙවෙයි 1 year warranty එකක්. දැන් මේක plug කරලා මේ ප්‍රොඩක්ට් එකේ මොඩල් නම්බර් එක CS4130 power එක එනවා 1400 to 1600 ප්‍රොඩක්ට් එක ටෙස්ට් කරලා බලමු. මේ vacuum cleaner එකේ suction power එක adjust කරන්න තමයි මෙන්න මේ බටන් එක තියෙන්නේ.
ස්විච් එකක් ඇත්තටම කිව්වොත්. ඔයා මේක පස්සට ඇද්දොතින් මේ සිදුරිනුත් වාතය ඇතුළට ගන්නවා. එතකොට මෙතන කෙළවරෙන් වැකියුම් ක්ලීනර් එකේ ඉන සක්ෂන් පවර් එක අඩු වෙනවා. මම ඔයාලට දැන් ස්විච් එක ඔන් කරලා පෙන්නන්නම්. මෙහෙම තියෙනකොට සම්පූර්ණ මෙතනින් තමයි සක්ෂන් පවර් එක එන්නේ. සම්පූර්ණ එයා සක් කරන්නේ මෙතනින්. එමට ඔයා මෙතන ස්විච් එක ඇඩ්ජස්ට් කරොත් මෙන්න මෙතනින් එයා ඇතුළට ගන්නවා. එතකොට මෙතන සක්ෂන් පවර් එක ගොඩක් අඩු වෙනවා.